සුබදවසක් ඔබට wedding dreams වැඩසටහන් මාලාවේ තවත් විශේෂ කරුණක් එක්ක අපි අද එකතු වෙනවා ඔබ wedding එකකට දිනයක් දාගද්දී මොන වගේ කරුණු පිළිබඳවද විශේෂයෙන් ඔබ සැලකිලිමත් විය යුත්තේ අපි wedding එකට දිනයක් දාගන්න කලින් මුලින්ම හිතන්න ඕන දේ තමයි අපි මේ wedding එක single function එකක් හැටියට ගන්නවද කියන්නේ එක දවසකින් ඉවර කරන wedding එකක් හැටියට ගන්නවද එහෙම නැත්නම් wedding එක සහ homecoming එක යන දිත්වයක් එක්ක ඉවර කරන සැමරුමක් වෙනවද කියන එක පිළිබඳව මුලින්ම අපි තීරණය කරන්නට ඕනේ ඊළඟ කරුණ තමයි අපි හිතන්නට ඕනේ අපේ මේ wedding එක අපි ගෙදර ගන්නවද එහෙම නැත්නම් උත්සව ශාලාවක ගන්නවද කියන එක මේ දෙකත් අපි මුලින්ම තීරණය කරගෙන ඉන්නට ඕනේ ඒ ඔබට තීරණය කරන්නට වෙන්නේ ඔබේ ඥාති පරපුර ඔබ කරන රැකියාව ඒ වගේම ඔබ ඉන්න පරිසරය ඔබගේ आर्थिक यान मे सियाल सलकल बारे दिमापियान वेडिटी कथा कर लियलम साधक ज्ञान कल्पना कर लाई मे तीर नेटोलांट इनटे वेलो मे वेडिंग इनवैट करना आगे लिस्ट कदागा की दिन आराधना करना की दिन वो इनटेशन सकस्कर ओन एपी मतलब तुंसी अद देसी अद पानी अद इट वेड दिनों लिस्ट कदागा मे लिस्ट उत्तम तीरने पुलवा हॉल लेक इड प्रमाण वोट प्रमाण वे हिमनता मोन हॉल लेकिन गाने वगे में तुंसी एगट हिमनता पानी एगट अभी पहासुगम सल सल सदी अभी बलापुर बजेट टेकट गैलपेन हॉल लेखा तोरगा मट तवश्य मे सैरम करण बल नटकालीन अगोलो लिस्ट खदागनी नटोनी इट पास ओगोलो बलापुर ओलवे तीयन ओगोल हिते तीयन उत्सवशाल वंटिक तीयनवनी एटिक लिस्ट क्लियागा इवागे मत माई मतक तीयागा ओगोल वेडिगे एलिमहान तनकना क्या वेडिंग हॉल लेक एलिमहान तनक वेन पुलवा वे निवसे एलिमहान वेन पुलवा हेमला मतगति आगाब वर्षाव नति काल सीमावा एवेन तोरगा वर्षाव तीन काल सीमा तोरगा तो बट गोडक दुष्कृता वोल्ट मुंड सिद्वेवी ए दुष्कृता मगहर गट पुलवा वर्षाव नति काल सीमावा तोरगा ओय कर्नोटिक उलवती आगन ओगोला वेडिंग दिन आगदागन दैवाचनेंगट हो एम कथोलिक देवस्थान के पियतुम लंकट होगी तमंगे वेरी निकट दिनाक दागा सुदाना है भाई ओब खावदावत नोहितन माँ निकट माँ ओबो गिनी सुदाना मेक वेरी निगे दिने दागा कोहित में दिनेट बलपान देखने में नवुत अभी मेक फोडाक हितुत एक तोगोलांट विदे वेरी निगे दिने दागा टीका वेदगा वे के माँ विश्वास करना अभी वेरी निका गद्दी अभी तो बलपान प्रधान साधके वेन्ने बजेट अभी आर्थिक क्या अभी मे वेडिंग निकट को चर वेदंकर बलापुर अभी लंक की अते तीयन वो योग्य अपने की नाय विनवाद मैंने मेदे वलतम मूलिम अपने वेडिंगी बाहिरो बलपान साधक योग्य मत माई अभी कौरत्तर अभी रहस खड़ी त्यागंटो ने अभी बलापुर नैदायो हितवत्तु तमंट त्यागवशे मुदल की लबादेदीन अनुमान कभी वेडिंगाली मूलिंग तागण अभी मे प्रमाण हमे वे नैदयांगिंग यालू अंगिंग इतना अभी मे मुदल हमुनाट पास मे मुदल अभी बरकर सुधान विनवा मिन्न मेदेट इन ऐकार अभी मुदल पड़ी एडजस्टमेंट सलसुम खदागा मम की आने हेमोम नाय वेला करवा ये मैं हेमोम मे नाय मुदल बलापुर अभी मम की आने संहार इन्नो वेडिन गण किसम के नगे सतपहा मुदल बलापुर इन वर्ष संहार वेलावट आप दीले वेडिन उत्तीनवा नम तभी एत पेरिका नटोनी समस्त क्वेश्चन अभी वेडिन्न हेमदेना लुकू सलिकारियो निमे संहार एत्र तीयन के मट वेडिन्न वत निमे मे अवश्य मदयाक निशा तमंग जीवते लसन मदवस मे कतार गण्ड बरी निशा कुमार मेक खरण मत नैदयोत्बला इन्नो मगेत्तास मदे इध मे सैर मदे वाले सलकल तमाइ समहार वेडिन्गा अभी हम वेडिन्गा निशा तरह वेन्नप समहार हिताय अपिना वेडिन्गत्ते कागिंग सली बलागन ने मे अपे सली बलिमय अभी कागवा बलागन अपे वेडिन्गन सुना किल मत मे की तरह वेन्नप मे मध्या समाज तीन अत वशे पिड़गा यूत अनेसा उब नोहितन मानेट ममोभोगिनी सुधना मम वोट योजना करणुआ उब वेडिन्क जनवरी मसे वत् मई मसे वत् गण इपाकिन एक मग योजना वक्त एक इपाकिल मे कि उब कौरुद नदी लंका वेडियम वेडिंग से हेमनत्म विवाह उत्सव तीन नकत्ती जनवरी सह मई मसवल संहार वर्षवल मे आकार तिमुना संहार मसल्ट मीटा वेडिन्ना तीर कट तीन मस तीनो वर्ष तीनो नमूत बहुतरिया जनवरी सह मै मम योजना करे ऐ मे मस देखे वे वेडिन्क नोगेन वेन मस कटे अन्न तीन दैकेर उभिता उभ वेडिन्न मे उब सामान्य गेदरी जनवरी मसे वेडिंग की ज्ञातीन
එවගේම ඔගොල්ලන්ගේ හිතවතුන් ඔගොල්ලන්ට ජනවාරි මාසේ වැඩින් කීයකට ආරාධනා කරනවාද? මැයි මාසේ ඔගොල්ලන්ට වැඩින් කීයකට ආරාධනා කරනවාද? ඉතින් එහෙම බලද්දී අර මං කිව්වේ කලින් කාරණාවක් අපිට ලැබෙන ත්‍යාග මුදල පිළිබඳව ඔබ ජනවාරි මාසේ ඔබේ වැඩින් එක ගලා ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් ඔබ හිතන්නට ඕනේ කාරණා කීපයක් තියෙනවා. අපි කවුරුත් දන්නවා දෙසැම්බර් මාසය කියන්නේ අපි කොයි කාටත් වියදම් වැඩිම මාසයක්. එක පැත්තකින් නත්තල, තව පැත්තකින් දරුව ඉන්න අයගේ පවුල්වල තමන්ගේ දරුවන්ගේ පාසල් පොත්පත් වලට යන වියදම්. ඒ වගේම අලුත් අවුරුද්දක් එද්දී සාමාන්‍යයෙන් පවුලකට තියෙන ඇඳුම් පැළඳුම් වලට යන වියදම් චුට්ටක් වැඩි. වර්ෂාවසානයේ අපි ටිකක් අලුත් අවුරුද්දේ අඳින්න අලුත් ඇඳුම් ටිකකුත් ගන්නවා. ඉතින් ඔය ආකාරයෙන් බලාගෙන යද්දී අපිට ටිකක් වියදම් වැඩි දෙසැම්බර් මාසේ. ඉතින් මේ වැඩි වුණු වියදමෙන් පස්සේ එකපාරටම ජනවාරි මාසේ වෙඩින් එකක් ආපුවාම ඒකට දෙන්න මුදල් අඩුපාඩුවක් තියෙනට පුළුවන්. ඒ වගේම තමයි ඔබ හිතන්න ඔබ දන්නව කවුරුත් අපි සාමාන්‍යයෙන් යම්කිසි සීමාවක වැටුපක් ලබන කෙනෙක්ට මාසිකට වෙඩින් 4ක් 5ක් කිව්වොත් කොහොමද වෙන්නේ? ඒ වගේම ඇඳුම් පැළඳුම් වලට ඔබ වෙඩින් එකට දෙන ත්‍යාගය මේ සේරම දේවල් එකතුනහම වැටුපෙන් මේ දේවල් කරන්න බෑ. එහෙම වුණොත් මොකද වෙන්නේ? අපිට බලපාන ආකාර කීපයක් තියෙනවා මේ දේ. සමහර විට ඔබ සැමට කියලා කාඩ් එක දීලා තියෙන්න පුළුවන්. එතනදී ඔවුන් අසරණ වියව ඇති අවස්ථාවක එක්කෙනෙක් විතරක් ඇවිල්ලා ඔබට රුපියල් 5000ක් හරි 10000ක් හරි දෙන්න හිතන් හිටපු කෙනා තනියම ඇවිල්ලා රුපියල් 3000ක් නැත්නම් 4000ක් දීලා යන්නට පුළුවන්. ඒ වගේම තමයි මේ කාල සීමාවේ අර මම මුලින් කිව්වා වගේ වෙඩින් වැඩිනේ. එකම පවුලට වෙඩින් දෙකක් කියලා තියෙනවා වෙන්නට පුළුවන්. ඉතින් එහෙම වුණාම නෝනා එක විවාහ උත්සවයකටයි මහත්තයා තවත් විවාහ උත්සවයකටයි කියලා දෙන්න දෙපැත්තට බෙදිලා යනවා. අන්න එතනදිත් අර කියන කාරණාව සිද්ධ වෙනවා. මුළු පවුලම එකට ඇවිල්ලා ඕගොල්ලන් දෙන්න හිතන් ඉන්න ගානයි දෙන්න දෙපැත්තට ගිහිල්ලා දෙන්න යන ගානයි ඒක අපිට තේරුම් ගන්නට පුළුවන් මොකද්ද කියන එක. ඉතින් එන්න එක ආකාරයෙන් ඔයගලන්ට ලැබෙන මුදල යම් කිසි ආකාරකින් අඩුවක් වෙනවා. මේ මාසේ ගත්තාමත් ඕකම තමයි වෙන්නේ. සිංහල අවුරුද්ද නිසා ගොඩක් වියදම් වෙනවා. ගෙවල් අලුත් වැඩියාවට, පවුලේ ඇඳුම් පැළඳුම් වලට ඔය කියන මාතෘකා රාශියක් වෙනුවෙන් මුදල් වැය කරන්න සිදු වෙනවා. ඔබට විශේෂම කියන ඕන දෙයක් තමයි කවදාවත් ඔබ ගානක් නිම්මත් යාන විශ්වාසය නම් තියාගන්නට එපා. අපිට මෙච්චර මුදලක් අපිට වෙඩින් එකෙන් හම් වෙනවා. අපි මේ මුදලෙන් මේ දේ කරගන්නවා කියලා ඔළුවේ තියාගන්න එපා. ඒ මුදලින් ඔබට යමක් කරගන්න පුළුවන් වේවි. නමුත් ගණන් හදලා තියාගන්නට එපා. ඔබ බලාපොරොත්තු වෙන මුදල බොහෝ අවස්ථාවලදී ලැබෙන්නේ නැති තැනට තමයි අපේ අත්දැකීම නම් තිබෙන්නේ. යමක් ලැබෙනවා. නමුත් බොහෝ අවස්ථාවලදී ඔබ බලාපොරොත්තු වෙන මුදල ඔබට ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔබ දැන් මම මේ කියපු කාරණාව පිළිබඳව නොතකන කෙනෙක් වෙන්නට පුළුවන්. එහෙනම් හිතන්න ඔයගොල්ලන්ගේ ඡායාරූප ශිල්පියා ඔහුට ඔබට වගේ නෙමෙයි මැයි මාසය තුල ජනවාරි මාසය තුල වෙඩින් රාශියක් තියෙන කෙනෙක්. ඉතින් ඔබ හිතන්න නැකත් වැඩි මාසෙක ඔහු වෙන ටිකක් කාර්ය බහුලව ඔහු ඔබේ කටයුත්ත ලස්සනට කරලා දෙයි. නමුත් ඊටත් වඩා ලස්සන නිර්මාණශීලී අදහස් එයි ඔහු කාර්ය බහුල නොවුනනම්. ඔහු සමහර විට ඊට කලින් දවසේ හෝම් කමින් එකක් කරලා නිදි වරාගෙන තමයි පහවදාට ඔයගොල්ලන්ගේ වෙඩින් එකට එන්නේ. එහෙම නැත්නම් වෙඩින් එකක් කරලා එක දිගට වෙඩින්ස් කීපයක් කරලා ඔහු ටිකක් වෙහෙස වෙලා ඉන්නේ. තරමක් වෙහෙසයි. ඉතින් වෙහෙස වුණාම අපි දන්නවා කලාත්මක හැක්ුණත් මේ වෙහෙසකාරී බව නිසා පොඩකේ කලාත්මක භාවයේ චුට්ටක් අඩු වෙනවා. අනේ නිසා ඔබට උත්සාහ කරන්න පුළුවන් නම් වෙඩින් අඩු මාසෙක ඔයගොල්ලන්ගේ වෙඩින් එක ගන්න ඔයගොල්ලන්ගේ ඡායාරූප වල වුණත් ප්‍රමිතිය ටිකක් ඉහළ යන්නට පුළුවන්. ඒ වගේම වෙඩින් වැඩි මාසෙක ඔයගොල්ලන්ගේ වෙඩින් එක ගන්නවා නම් සමහර විට ඔයගොල්ලන්ගේ මංගල දිව්‍යයාගයට අවසානයේ තවත් වෙඩින් මාසිකක් තවත් දිව්‍යයාගයක් තියෙනට පුළුවන්. ඒ වගේම එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ වෙඩින් වලට කලින් තව පූජාවක් තියෙනට පුළුවන්. ඉතින් එවන් අවස්ථාවකදී ඔයගොල්ලන්ට බැරි වෙනවා ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන විදිහට ඩෙකරේෂන්ස් ටික පල්ලිය ඇතුලේ කරගන්න. මොකද ඉක්මනින්ම ගලවන්න පුළුවන් එහෙම නැත්නම් ඉක්මනින්ම හයි කරන්න පුළුවන් ඩෙකරේෂන්ස් සැරසිලා ටිකක් තමයි ඔයගොල්ලන්ගේ පල්ලියට ඔයගොල්ලන්ගේ දේවස්ථානයට ඔයගොල්ලන්ට යොමු කරන්න සිද්ධ වෙන්නේ. මොකද ඉක්මනටම ගලවා එලා ඉන් කරගත්තේ නැත්නම් ඊළඟ පූජාවට ඒගොල්ලන්ට ඩෙකරේෂන්ස් කරගන්න බැරි වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දෙගොල්ලන්ටම එකතු වෙලා පොදු සැරසිල්ල ඩෙකරේෂන් එකක් තමයි ඔයගොල්ලන්ට කරගන්න වෙන්නේ. ඒ නිසා ඒ අවස්ථාවත් ඔබට අහිමි වෙන්නට ඉඩකඩ තියෙනවා. ඔබට අවශ්‍ය ආකාරයට ඔබගේ බලාපොරොත්තුවට මේ සිතැඟිසේ දේවස්ථාන සැරසිල්ල සිදු කරගන්නට නොහැකි වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ දේවස්ථානයේ පූජාවෙන් පස්සේ ඔයගොල්ලන්ගේ හිතමුතුරන් එක්ක සුහදශීලීව සතුට සාමිච්චයේ දෙන්න කාලය අඩු වෙනවා. මොකද ඉක්මනින් ඔයගොල්ලෝ පල්ලියෙන් යන්නට ඕනේ ඊළඟ පූජාවට ඉඩකඩ දෙන්නට ඕන නිසා. ඉතින් එවන් කරුණොත් එවන් බාධකත් අපිට ඇති වෙන්නට පුළුවන්.
වෙඩින් වැඩි මාසයක ඔයගොල්ලෝ වෙඩින් එකක් ගත්තොත්. ඉතින් ඔය කරුණු තමයි විශේෂයෙන්ම මූලික වශයෙන් වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ වෙඩින් එකට දිනයක් දාගද්දී. ඔයගොල්ලෝ දැන් දිනේ දාගත්තා නම් පුළුවන් තරම් ඉක්මනට ඔයගොල්ලන්ගේ වෙඩින් හෝල් එක බුක් කරගන්න. මොකද ඒකට හේතුව ඔයගොල්ලන්ට වෙඩින් එකට ෆොටෝග්‍රාෆර් කෙනෙක් ලංකාවේ කොහෙන් හරි ගේන්න පුළුවන්. පිට රටකින් හරි ගේන්න පුළුවන්. වෙඩින් එකට ඔයගොල්ලන්ට හැඩ ගැන්වීමේ ශිල්පියෙක් අපිට ලංකාවේ කොහෙන් හරි ගේන්න පුළුවන්. පිට රටකින් හරි ගේන්නට පුළුවන්. සැරසිලි වලට අනිත් සියලුම දේවල් වලට ඔයගොල්ලන්ට කොහෙන් හරි ගේන්නට පුළුවන්. නමුත් ඔයගොල්ලන්ගේ වෙඩින් එක ගන්නේ ඔයගොල්ලන්ගේ නිවසට බහුතරයක්ම ඔයගොල්ලන්ගේ ඥාතින්ට එන්න පහසු ඔයගොල්ලන්ගේ නිවසට ආසන්නේ තියෙන හොඳම වෙඩින් හෝල් එකක. වෙඩින් හෝල් රාශියක් තියෙන්නට පුළුවන්. නමුත් හොඳම කියලා තියෙන්නේ ඔබ ඉන්න සීමාව තුළ බොහොම කීපයයි. ඉතින් මේ කීපය බලාගෙන තමයි අනිත් අයත් ඒගොල්ලන්ගේ වෙඩින් සැලසුම් කරන්නේ. ඉතින් අන්නේ නිසා ඔයගොල්ලෝ මොන දේ කරන්නත් කලින් ඔයගොල්ලන්ගේ වෙඩින් හෝල් එක ෆික්ස් කරගෙන ඉන්න. ඊට පස්සේ පුළුවන් නිවාඩුව අනිත් සේරම දේවල් හොයාගන්න. මතක් කරලා subscribe කරන්න, share කරන්න. අපේ හැම වීඩියෝ එකක්ම මේ වගේම ඔබට වගේම තවත් කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම්.